හොඳයි සිරිරම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් බොර දවසකින් තමයි අද වීඩියෝ කරන්නේ. ඉතින් ඒකම සතුනායි තමයි දෙක තුනක් විතර වගේ ගියා. මම අන්තිම වීඩියෝ එක කළා දෙක තුනක් විතර වගේ ගියා. ඉතින් මේ දවසේ අපේ තියෙන තත්ත්වෙත් ඉතින් ඒක දන්නේ නැහැ. අපිට බලපෑ පොඩ්ඩක්. එකයි සමාන සද්දක තුනක්ම ගැලුනේ. ඒත් මේ අද මම එන්නේ ඔයාලට අතනම මේ ෆොරෙස් කියන්නේ මේ හුඟ දෙනෙක්ගේ ඉල්ලීමක් තියෙනවා. ඇත්තම ගොතෙන් බයිනරි හුඟ දෙනෙක් මේ කරන්නේ බයිනරිනේ. දැන් ගොත් බයිනරි එක හුඟ දෙනෙක් කරන හින්දා එයාලගෙන් ඉල්ලීමක් තියෙනවා. ඒක පුළුවන් නම් තව ස්ටඩි ටිකක් ගන්න කරේ චිත්‍ර වලින් වගේ. ඇත්තම චිත්‍ර වලින් වලට ඇත්තම මම නම් කීපේ කැමති නෑ. හරි. කියලා කැමති නෑ කොහොමද? මේ දේවල් ගන්නෙත් ඔයාලගේ ඉල්ලම හින්දා නිසා මේක තමයි ඇත්තටම මම මේ ඇන්ලයිස් කරලා හොදාගෙන මෙහෙම රෙකමන්ඩ් කරලම දෙන ඒවා නෙවෙයි. හරි මම මේ දෙන්නේ ඒවන්ට මේ වෙන ඔගොල්ලෝ ඉල්ලෙන්ද මේවා තියෙනවා. ඔයාලා කරලා බලන්න කියන එක. හරි. ඒක නිසා ඔයාලා විතර දැනගෙන කරන්න මම නම් කොමත් චෙක් වලින් වලට බලන්න ඕනේ කැමති නෑ. මේ චෙක් වලින් කියන්නේ ඇත්තටම තේරුමක් නැති දෙයක්. කරනවා රයිසම් කියලා යන්න යන කරනවා. ඉතින් ටිකේටින් ඉල්ලන ඉන්නවා තමයි මේක දෙන්නේ. හොඳයි. අපි එනවා bayani.com එකේ ඉල්ල බලන මේ රියල් account එකේ page ගන්න. ඉතින් මතක තියාගන්න මම මේ රියල් account එකේ capital එක hide කරනවා. ඒක මේක hide කරනකොට සමහරවල් අර ඉස්සරහින් තියෙන අන්ත දෙකක් වගේ තමයි හරියට hide කරන්න තියෙනවා. පිටපස්සේ තියෙන ප්‍රමාණය අඩුවෙන් තේන්න හදන වාලට. right. ඉතින් යමු. වයිස් ඔක්කොම ඉන්නේ බලමු කතන්දරේ මොකද. ඒ වගේම හොඳට මතක තියාගන්න මේ කියන දේවල් ටික ඔයාලා හොඳට අහන්න ඉස්සෙල්ලා මේක හරියට මේක අහන්නේ කියලා කරන්න. මොකද මේ ආමිත අහන්නේ කරන්නේ නැත්නම් මේක හරියන්නේ නැහැ. හරිද? මේක හොඳට අහන්නේ ඉස්සෙල්ලා ඊට පස්සේ ඔයාලා කරන්න. right? right අපි යමු එනවා. වයිස් ඔක්කොම. right. ඒකට බලන්න මේ binary.com එකේ ඔයාලට පේනවා දැන් මේක ඇත්තම 100 ඩොලර් ගණන් ගත්තලාට කරන්න අපි. අපි බලමු ඉස්සෙල්ලා මෙතනම දාගන්න 100 එක. දැන් ඉතකොට 100 දාගන්න. එතකොට ඊට පස්සේ මෙතන දාගන්න ඕවා අන්න. හරි. ඕවා දාගන්න ඩියුරේෂන් එක ඕන. දාගන්න මේක 1 ටික් කරලා. හරි එතකොට ලාස්ට් ටික් එක දාගන්න නම්බර් 3 මෙතන ඔයාලා කැම්පේ ගන්න දාන්න තමයි මේ account එක අනිව දැන් මේකේ දැන් මම මේක අධිකාරකින් දාලා දෙන්නම් ඔයාලට ඒක තුන වල දාන්න. හරි. එතකොට මේක අපි විතරම දාන්න මතකද git over එක. දැන් තුනට වඩා වැඩි කියලා. හරි. එතකොට මේක හොඳට මතක තියාගන්න මෙන්න මේ දේවල්. හරි. මෙන්න මේක මතක තියාගන්න හොඳටම. right මේකේ මෙන්න මෙතන ඔයාලා තේරෙනවාද මෙන්න මෙතන කියන දැන් මෙතන තියෙනවා 74 72 දශම ස්ථානයක් කියලා 44 right මෙන්න මෙතන අපි බලන්නේ අංක 48 ඒ කියන්නේ ඩොට් එකෙන් පස්සෙන අංක වලදී තමයි අපි මේක ටේක් කරන්න. අන්තිමට තමයි මේක අපි දාන්නේ මින් පාටාව තියෙන මේ බිස්ටෝ එකක් අපි දාන්නේ. මෙන්න මේක මින් පාටාවට පස්සේ බලන්න කියලා වලට මේක ඒ කියන්නේ මෙන්න මේ ඩොට් එකෙන් පස්සේ ඉස්සෙල්ලා යන අංක තියෙනවනේ. ඒ අංක 1 2 3 නේද? 1 2 3 4 වත් පස්සේ යනවා. 1 2 3 විශේෂයෙන් බලන්න. 1 2 3 එන්න ඕන. ඊට පස්සේ දෙවෙනි අංක. ඒ කියන්නේ මෙන්න මේ මේක ඇවිල්ලා මෙන්න මේක 4ට. හරි? මේක 4ට. මෙන්න මේ දෙවෙනි අංක. අපි මෙහෙට ගමු. මෙතන. මෙන්න මේ දෙවෙනි අංක නිතරම 7 8 සොරි 6 7 8 9 හරි 6 7 8 9 ඒ වගේ වැඩි ගාණක් එන්නවා. හරි සාමාන්‍ය මෙතන 5 5 ගත්තත් ප්‍රශ්නයක් නැහැ. හරි 5යි ගන්නෙ නිතරම මෙන්න මේ 3 මේකට වඩා වැඩි ඉලක්කමක් මෙතන ඉන්නවා. ඒ කියන්නේ දැන් උදාහරණයක් මම කියනවා වලට මෙන්න මෙතන 4 දැන් අපිට 4 ගන්නත් පුළුවන්. එතකොට මෙතන 4 ගන්න පුළුවන්. ඊගාට මෙතන 8 ගන්න පුළුවන්. මේ දෙක ගන්න පුළුවන්. අර මේ 1 2 3 4 ගන්න වඩා හොඳයි. දැන් අපි ගමු උදාහරණයකට මෙතන එනවා අංක 1. ඒ කියන්නේ 4 ඩොට් එකෙන් පස්සේ එනවා. මෙහෙම ඩොට් එකෙන් පස්සේ 1 වෙනවා.
ඉදාට වැඩියන් ගැතින 5 6 හතර නම් ඒ කියන්නේ 5 හරි 6 හරි ඔහොම આવුත් වෙනවා මේක මේක රතු පාටට නිල් පාට වෙන්නත් වෙනවා එහෙනම් නිල් පාට වෙන්නත් වෙනවා මෙහෙම આવුත් data ඒකට දශම ස්ථානෙ පස්සේ ආයෙ 2 7 આવනවා ඒක දාන්න පුළුවන් දශම ස්ථානෙ පස්සේ 3 9 දාන්න පුළුවන් අන්න ඒ වගේ ඉස්සරහා තියෙන දැන් දශම ස්ථානෙ පස්සේ තියෙන අංකේ නැත්තම් last digit එක ඉස්සරහා තියෙන අංකේ 1 2 3 වගේ එන්න බලන්න අඩු අංකයක් ඒ වගේම last digit එක ඒ කියන්නේ දශම ස්ථානෙ පස්සේ දෙවෙනි අංකේ විතරම 5 6 7 8 9 වගේ එනකොට දැන් මේක අපි ඕඩේ paste කරන එක මතක තියාගන්න හැබැයි නිල් පාට මෙතන නිල් පාට වෙන්න දැන් මෙතන රතු නෙවෙයි දැන් නිල් පාට වෙන්න හරි right අපි දැන් බලමු කොහොමද කියලා ඒක සිද්ධ වෙන්නේ right අපි බලමු ඒ වගේම මේ මේක මෙහෙම අප් ට්‍රෙන්ඩ් එකකට වගේ යනකොට ගන්න වඩාත් හොඳයි අපි බලමු ඒක දැන් සතු වෙන්න ඕන සොරි සතු නේ මේ නිල් පාට වෙන්න ඕන ඒක 63ක් කියනවා හරි අපි අපි තව එකක් බලමු අන්න ප්‍රොසෙස් එක මෙච්චර දැක්කම ඒක ගමල්ලාට වෙනවා මේක අනිත් එක තමයි ඔයාලා පුළුවන් තරම් අර අලුත් කැන්ල එක නේද 1 minute අලුත් කැන්ල එකකින් ගන්න මේ සාමාන්‍ය ඕල්ට කියනවා දැන් මේක උඩට ගියාට පස්සේ මෙතන උඩට තියෙනවා ගොඩක් වෙනවා මෙතන මේ වෙන වෙන වෙලා ගන්න පේනවා එකක් එක වල්ලා අලුත් විතරම එක ට්‍රේඩ් එකක් අලුත් කන්නේකින් ගන්නවා නම් මේ කලින් කිව්වා කලින් ඕවන් සිස්ටම් එක කියලා ඇති ඒකේ ලින්ක් එකක් නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න අලුත් විතරම අලුත් එකකින් ගන්න බලන්න හරි අන්න එතන ගන්න ඉස්සෙන එක කතා කරනවා වල සමහර දේවල් මිස් වෙන්න බලන්න එකම විනාඩියක් තුන දෙක තුනක් આવොත් ඒක වලට යන්න එපා ටිකක් ඒක අවධානමක් තියෙන්න එක ට්‍රේඩ් එකක් එක විනාඩියකට ගන්න බලන්න විතරයි right ගලන ගහන ඉදාර තව තප්පර 30 30ක් විතර බලන්න අපි බලමු ඊට පස්සේ එතන ගන්න ඉන්නේ මතකද එතන තව තප්පර ගහලා තියෙන අපි කියන බලමු මේ පාට වෙන තරක හරි විදියට එන්න ඕනේ. ඒක වෙලාවෙන් ගන්න නැත්නම් බිලින් ටික් එකට වැටෙන්න පුළුවන්.
yang dekat lo sekat tim. Kita ada ayah kita juga. Ayah tu jadi macam ni tak? Yang dekat pun dekat alas. Itu yang kita lakukan ni lagi macam ni. Alat china dia tu juga ni kan? Macam ni kita lakukan ni lagi. Arah ini mana kita sama ada lah. Kita langgan dekat kau tu yang ni dosa kita. Kita channel dekat tu ada lah. Ia alat warna macam ni dan apa ni? Atau apa? Hampir tu balik mana pun. Kau dah pernah tahu? Alkan lepas. Kalau ada, kita lihat cara video kerana kita video report kerana kawan kerana dia hang kita tahu ni yang apa. Takkan negawan kerana ni enggak. Malah tu kan, dah ada negeri mana sebaiknya. Ini nari jam berapa malam dia agak lakinya tu, orang kata padang lama kerja ni berapa hari lagi, hari kali ni, ya tu kalinya aku jam berapa malam hati kita mana dia. Itu nama kita terus ada guna bintu ni, kita ahon dah nongi macam mana? Tapi kerana guna data, atau itu berbeza berbeza, itu dah nampak hari ini. Tiada nih kita ahwi guna data bintu rawat itu ada bintu yang berbeza macam ni. Right, itu yang pahadah tu nak kau berfikir juga. Jadi, orang orang yang bagi, orang bodoh tu, ala, orang yang ciri sah, ini orang yang ada terang terang yang pelik ni, hari, orang itu orang itu dia tu, dan sama ni, itu dia tu, tu, pahat pahat dia kau dan, hari, itu pasti lah, yang ada orang tu, orang dia tu pun ayah, ciri, asyik tu, hati dia tu ni yang hati pas. Jadi kalau kita jangan tuin hampir pas hari ini mungkin hatar lagi nak jangan ada ayah hatar nangis bal ayah ada punya ada ayah hatar nangis terang tak ada tu, apa? Jadi anda ikat dah, mungkin hatar tawa dah adu angkat tu. Anu ikat tu kepala bicikal, ikat kepala bicikal, itu masih sistem kita ni sama ni penting beras kerja, ada apa? Kerja ni an, jadi mama oke dengan rahana hari ini ni ada dia kerja tu, cium. Oh, pasti kalau kita kerja ni anna, hari kali ni kita kerja anna, itu orang tawa tu macam kita sekarang berat bawa dan berat kali kita, itu kita kawan kali ada, mana orang dekat tu nama kita itu nama kita kerja ni kerana kita sanggup ini dan kita hati dan itu orang, kita orang tu orang kita pertama kita katanya beri hati orang tu, mana kita kerja kita hati kita kerja ni kerana kita hati kita kerja ni kerana kita orang lagi serang apa dah, anna. Kan, kan itu pada saat kita ni ada video kalian nak jangan ragu yang tak cukup cerita, saat kita ramai ini dan dah saya sekarang ini, ini masa mahar kat kita chat kerana kat kita orang terima phone meeting,
නැත්තම් ඊගාවට සමහර කට්ටිය මගේ ළඟ වෙලා වලට දැන් නැත්තරම් ගත්ත වෙලාවේ සමහර මැසේජ් ගන්න කියන්නේ නැහැ විතරක් මැසේජ් එන්නේ මිටියක් වෙනවා මේකේ ගියන්නේ ඉතින් ඒ සමහර කට්ටියට මැසේජ් වලට උත්තර හම්බෙන්නේ නැති වෙන පොඩි කරන් දෙන්නේ ඒ ගැන ඔයගොල්ලෝ පොඩ්ඩක් තේරුම් ගන්න අපාට වඩා උත්තර දෙන්න බැරි වෙන්න පුළුවන් ඒත් නිසා අපි ආයෙදී හමු වෙනවා.